සුබ දවසක්. අද අපි කතා කරන්නේ කසල ප්‍රශ්නෙට ජපන් ජාතිකයන්ගේ විසඳුම මොකක්ද කියලා. මේ තියෙන්නේ ජපන් වල මුළුතැන් ගෙයක්. මේකේ කුඩා ඉඩ ප්‍රමාණයක් තුල සියලුම පහසුකම් ලබා දීලා තියෙනවා. ජපානයේ කසල ප්‍රධාන වර්ග දෙකකට බෙදෙනවා. ගිනි තියෙන කසල ප්‍රතිශක්තිකරණය කරන කසල. ගිනි තියෙන කසල වලට දාන්නේ මොනවද කියලා අපි දැන් බලමු. පළතුරු, එළවලු වර්ග හා ආහාර ද්‍රව්‍ය, කඩදාසි, පොලිතින්. කරන කසල දාන්නේ මොනවටද කියලා අපි බලමු. ටින් වර්ග, ප්ලාස්ටික් බෝතල්, වීදුරු. මූලිය ගලවාල්මක් කරනවා. ඉන්පසු බෝතල් ඇතුළේ නැති දියර ඉවත් කරනවා. ඊට පස්සේ අපි සිදු කරන්නේ ලේබල් ඉවත් කරන එකයි. ඒ ආකාරයට සියලුම බෝතල් වල මෝඩි, ලේබල්, දියර වර්ග ඉවත් කර ගන්නවා. තියෙන්නේ වීදුරු බෝතලයක්.
දැන් අපි ඒකෙත් ලේබලේ ගවලවලා ඉවත් කරනවා. පසු මූඩියට ගලවා ඉවත් කරනවා. දිය රැත්නම් ඒද ඉවත් කරනවා. ඒ ආකාරයට සියලුම වීදුරු බෝතල් වල මූඩි, ලේබල් ගලවා ඉවත් කරනවා. මේ තියෙන්නේ සුද්ධ කරගත් ටින් එකක්. අපි දැන් බලමු ටින් එකක් කොහොමද සුද්ධ කරගන්නේ කියලා. අපි මුලින්ම ටින් එක සෝදලා පස්සේ ඒකේ ඇති ලේබලය ඉවත් කරනවා. මේ තියෙන්නේ අපේ බෙදා වෙන් කරගත් ප්‍රතිශක්තිකරණය කරන කසල. ටින්, වීදුරු බෝතල්, ප්ලාස්ටික් බෝතල්. මේ සියලුම ද්‍රව්‍යයන්ගෙන් අපි ගලවගත් ලේබල් සහ මූඩි අපි දමන්නේ ගිනි තියෙන කසල ගොඩටයි. අපි ඉන්නේ සුපර් මාකට් එකක් ඉදිරියේ. මෙවැනි හැම සුපර් මාකට් එකක් ළඟම වගේ රීසයිකල් ස්ටේෂන් එකක් තියෙනවා. හැම ජපන් ජාතිකයෙක්ම වගේ නිවැරදි ලෙස කැලි කසල මේවට බැහැර කරනවා. මෙහි කඩදාසි, පොලිතින්, ටින්, ප්ලාස්ටික්,
වීදුරු බෝතල්, shopping cover දාන්න වෙන වෙනම ස්ථාන තියෙනවා. අපි දැන් ගිනි තියෙන කසල බැහැර කරන්නයි යන්නේ. පොලිතින් කවරේට සියලුම කැලි කසල ටික එකතු කරලා හැලෙන්නේ නැති විදිහට අපි මේ විදිහට ගැටයක් දාගන්නවා. අපි දැන් ගිනි තියෙන කසල එකතු කරන ස්ථානයට ගිහින් බලමු. මේ තියෙන්නේ කසල එකතු කරන ස්ථානයක්. මෙම ස්ථානයේ තියෙන මහ පාරක් අයිනේ. සතුන්ගෙන් ආරක්ෂා කරගන්න තමා මෙවැනි පාට දැලේලලා තියෙන්නේ. මේ කැසි කසල දාන්න නියමිත වේලාවක් දිනයන් තියෙනවා. අපි දැන් මේ ඉන්නේ ජනාකීර්ණ දුම්රිය පොලක් ඉදිරියේ. මේ අවට ඇති මාර්ගවල පොලිතින්, බෝතල්, කඩදාසි නම් දැක ගන්න ලැබෙන්නේ නැහැ. ගස්වල කොළ පමණක් වැටිලා තියෙනවා. ඒ ජපන් ජාතිකයන් නිවැරදි ලෙස කසල බැහැර කරන නිසායි.
ජූස් බොක්ස් එකක්. ඒක ළඟත් කසල බඳුනක් තියලා තියෙනවා. ඉවර වෙච්ච බෝතල් දාන්න. මේ පාරවල් හරිම පිරිසිදුයි. ඒ හැමදාම ඉදල් කොසු අරගෙන අතු ගාලා නම් නෙවෙයි. හැමෝම නිවැරදි ලෙස කසල බැහැර කරලා තමයි මේම ලස්සනට පාරවල් තියන් ඉන්නේ. අපේ රටත් ලස්සනට තියාගන්න මේ විදිහට නිවැරදිව කසල බැහැර කරමු. මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, ෂෙයා කරන්න. මෙවැනි වීඩියෝ තවදුරටත් නැරඹීමට නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න.